Hello guys! ඉතින් අද අපි කතා කරමු Sony a6000 කැමරා එකේ තියෙන auto focus එක ගැන. Okay guys, ඉතින් මගේ Sony a6000 video series එකේ අද මම ඔයාලට අරන් එන්නේ කොහොමද මේ Sony a6000 කැමරා එකේ auto focus එක හදාගන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් Sony a6000 කැමරා එකේ තියෙන auto focus එක ඇත්තෙම auto focus කොට ඒක ටිකක් manual වගේ. ඒ වුණාට ඒක කියන්නේ auto focus කියලා අපි ඔයාලට මම video tutorial එක කරනකොට බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් දැන් අලුතෙන් එන Sony a6400 හරි a6600 වගේ කැමරාවල ගොඩක් ඇඩ්වාන්ස් auto focus feature එකක් දක්න ලැබෙනවා. ඒ වුණාට අපි මේ කතා කරන Sony a6000 කැමරා එකේ තියෙන සාමාන්‍යයෙන් ප්‍රාථමික මට්ටමේ auto focus එකක් කිව්වොත් නිවැරදි. මොකද මේක අපිට manually බටන් එකක් ඔබලා තමයි auto focus එක හදාගන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා අපි video series එකේ කලින් video එකේදී කතා කරපු face detection වගේ mode එකක් නම් අපිට ඒක බටන් එකක් ඔබ ඉන්න ඕනේ නැහැ. normally automatically face එක detect වෙලා focus වෙලා තියෙනවා. නමුත් auto focus එක සාමාන්‍යයෙන් බටන් එකක් ඔබලා තමයි ඔයාලට මේ configure කරගන්න වෙන්නේ auto focus වෙන විදියට. ඉතින් අපි දැන් බලමු කොහොමද කියලා Sony a6000 කැමරා එකේ auto focus enable කරගන්නේ. ඉතින් මේකට ඔයාලා මතක තියාගන්න ඕන කරුණු දෙයක් තමයි සාමාන්‍යයෙන් auto focus එක පාවිච්චි කරනවා නම් ඔයාගේ කැමරාවේ ෆෝකස් ඒරියා එක වයිඩ් කියන මෝඩ් එකේ තියාගන්න ඕනේ. මම කලින් කතා කරලා තියෙනවා කොහොමද Sony a6000 කැමරා එකේ ෆෝකස් ඒරියා එක සෙට් කරගන්නේ වයිඩ්ද, සෝන්ද, සෙන්ටර්ද කියලා මම හැම මෝඩ් එකක්ම කතා කරා. ඉතින් ඒ වගේම තව මතක තියාගන්න ඕන කරුණක් තමයි ෆෝකස් මෝඩ් එක AFS කියන මෝඩ් එකේ තියෙන්න ඕනේ. ඔටෝ ෆෝකස් මෝඩ් ගැනත් කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඔයාලට මගේ channel එක පොඩ්ඩක් උඩට පල්ලයට ගිහලා බැලුවොත් ඒ වීඩියෝස් ටික හොයාගන්න පුළුවන්. ඉතින් හරි අපි දැන් බලමු කොහොමද කියලා මේ auto focus එක enable කරගන්නේ. මම ඔයාලට step by step පෙන්නන්නම් කොහොමද කියලා මේක enable කරගන්නේ. සහ මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මම කිව්වා auto focus enable කරගන්න කලින් settings දෙකක් තියෙනවා හදාගන්න. එහෙම මුල්ම setting එක තමයි focus area එක. මේක හැම වෙලේම white කියන තත්ත්වේ තියාගන්න ඕනේ. අනිත් එක තමයි අපේ focus mode එක. ඉතින් මේ focus mode එක auto focus S එහෙම නැත්නම් AFS එහෙම නැත්නම් single shot auto focus mode එකේ තියාගන්න ඕනේ. හරි ඉතින් ඔහොම තියාගෙන අපි ඊට පස්සේ මම මෙතනදී auto focus එක enable කරගන්නේ custom key settings වල ගිහිල්ලා අපිට custom key setting එකක් assign කරගන්න ඕනේ අපේ මේ auto focus කියන සඳහා. ඉතින් මම ඒකට AEL කියන බටන් එක තමයි තෝරගෙන තියෙන්නේ. එතනදී මම AEL කියන එකට auto focus කියන එක assign කරගෙන තියෙනවා. එතකොට මමට AEL කියන බටන් එක ප්‍රෙස් කරගාම auto focus එක ගන්න පුළුවන්. ෆොටෝ එකක් අරගෙන මගේ මූණ කොහොම වෙයිද කියලා. ඉතින් මම ටෙස්ට් ෆොටෝ එකක් ගන්නවා. මුලින්ම face එක විතරක් enable කරගෙන. දැන් අපි AEL බටන් එක ප්‍රෙස් කරලා auto focus එකත් අරගෙනම ෆොටෝ එකක් ගහලා බලමු. ඉතින් ඔහොම තමයි guys අපේ Sony a6000 කැමරා එකේ auto focus feature එක enable කරගන්නේ. ඉතින් ආයිත් මේ වගේම tutorial එකකින් හමු වෙනකම් ගිහිල්ලා එන්නම්.